සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම හැනෝරාත්‍රි වීඩියෝ අවකාශයට. අද වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහේ සැකස්මක් තියෙන යාන්ත්‍රික කොටසක් කොහොමද රික් කරගන්නේ කියලා. අපිට මේ යාන්ත්‍රික කොටස රික් කරගන්න පුළුවන් හෙල්පර්ස් පාවිච්චි කරලා ඒ වගේම බෝන්ස් පාවිච්චි කරලා. අද එපිසෝඩ් එකෙන් අපි බලමු බෝන්ස් පාවිච්චි කරලා කොහොමද මේ වගේ කොටසක් රික් කරගන්නේ කියලා. මුලින්ම මේ එක් කොටස් වල පිවට් පොයින්ට් එක එයාලගේ චලිතයේ සිද්ධ වෙන ලක්ෂයේ මේ විදිහට ස්ථානගත කරගන්න ඕනේ. ඊට පස්සේ කමාන්ඩ් පැනල් එකේ සිස්ටම් වලට ඇවිල්ලා ස්ටෑන්ඩඩ් යටතේ මෙතන බෝන්ස් කෙනෙක් තෝරගෙන අපිට අවශ්‍ය විදිහට බෝන්ස් ටික ඇඳ ගන්න තියෙන්නේ. මේ බෝන් එක සිලෙක්ට් කරලා ඇනිමේෂන් මෙනු එකට ගිහින් IK සෝල්ලස් වල HI සෝල්ල කියන එක අරගෙන මම මෙන්න මේ බෝන් එක සිලෙක්ට් කරලා ඒ අතර IK චේන් එකක් ක්‍රියේට් කර ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ කොටස් ටික ක්‍රියේට් වුණ IK චේන් එකට අදාළ මේ බෝන්ස් වලට ලින්ක් කරගන්න තියෙන්නේ. ඊළඟට පිස්ටන් එකේ මේ එක් කොටස් වලට මොඩිෆයර් ලිස්ට් එකෙන් ස්කින් කියන මොඩිෆයර් එක ඇඩ් කරගන්න ඕන. හොඳයි, මේ විදිහට ඇඩ් කරගත්ත ස්කින් මොඩිෆයර් හරහා මේ පිස්ටන් එකේ එක් කොටස් ඒ බෝන්ස් වලට සම්බන්ධ කර ගැනීම කරගන්න ඕනේ. හොඳයි, මේ විදිහට අපේ පිස්ටන් එක මේ බෝන්ස් එක්ක සම්බන්ධ කරගත්තට පස්සේ මම මෙන්න මේ බෝන් එක සිලෙක්ට් කරලා ඇනිමේෂන් වල කන්ස්ට්‍රේන්ට් වල look at constraint කියන එක සිලෙක්ට් කරලා මෙන්න මේ බෝන් එක සිලෙක්ට් කරනවා. පිස්ටන් එකේ මේ පෙරළුණු ස්වභාවය හදාගන්න මම යනවා look at constraint වල parameter rollout එකේ source up not alignment කියන group එකට එතන source axis එක මම y විදියට මාරු කරගන්නවා. ඊළඟට මෙන්න මේ බෝන් එක සිලෙක්ට් කරලා look at constraint කියන එක සිලෙක්ට් කරලා මේ රතු පාට කොටස සිලෙක්ට් කරනවා. අර විදිහටම මේ පෙරළුණු ස්වභාවය හදාගන්න මම source up not element කියන group එකට ගිහිල්ලා source axis එක y කියලා තෝරලා දෙනවා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ විදිහට රික් කරගත්ත මේ පිස්ටන් එක මේ ප්‍රධාන කොටසට ලින්ක් කරගන්න එක. මං විශ්වාස කරනවා අද එපිසෝඩ් එකෙන් ඔයාලගේ දැනුමට අලුත් යමක් එකතු වෙන්න ඇති කියලා. තවත් අලුත් එපිසෝඩ් එකකින් හම්බෙනකම් අපිව subscribe කරලා notification bell icon එකත් on කරලා තියාගන්න. අදට ගිහිල්ලා නම් හැමෝටම සුබ දවසක්.